මේ අවස්ථාවේ මං බොහොම කැමැත්තෙන් එකතු කරගන්න කැමති අපි අතර සිටින තවත් දක්ෂ ගායන ශිල්පිනියක්. ඇය සංගීතිකා දොඩම්මළුව. ඔබට මේ මව්පිය ගී වන්දනා වැඩසටහන ගැන ඔබට මොකක්ද හිතෙන්නේ? මව්පිය ගී වන්දනා වැඩසටහන මං හිතන විදිහට මීට කලින් අවුරුද්දෙත් මේ වැඩසටහනට මමත් සහභාගී වුණා. ඇත්ත වශයෙන්ම මට හිතෙනවා ඒක ගොඩක් හොඳ දර්ශනයක් වේවි කියලා. අම්මා තාත්තා අපිට ගොඩක් උතුම් දෙන්නෙක්. ඉතින් ඒ දෙන්නට ගෞරව කරලා ඒගොල්ලන්ට උපහාර පිණිස මොන හරි කරනවා කියන්නේ ඒක ලොකු දෙයක්. ඒක නිසා ඇත්ත වශයෙන්ම අපිටත් පුළුවන් සහයෝගයක් දීලා ඒක සාර්ථක වෙන්න අපිත් ඉදිරිපත් වෙනවා. ඉතින් ඔබතුමාට මේ ගැන මොනවාද දැනෙන්නේ? මට අවංකවම කිව්වොත් මේ වසරක් වසරක් පාසා මේ අරගෙන යන අපේ මේ යුවළ ලකි සුබා යුවළ අරගෙන යන මව්පිය මේ ගුණ මේ ගී ප්‍රසංගය ඇත්තටම හරි ලස්සන වැඩසටහනක්. මේ කියන්න ඒකට මම මීට ඉස්සරත් මේ ගිය අවුරුද්දෙත් කෙරුවා. ඒක ලස්සන මේ හොඳ ගීත රචන හොඳ පදමාලාවකින් මේ දෙන්න මේක කරගෙන ගියේ. මේ අවුරුද්දෙත් කරගෙන යනවායි කියලා දැනගන්න ලැබුණා. ඉතින් ඒකට සුබ පතන්න ඕන මේක ඉදිරියට කරගෙන යන්න.